මොකද? උඩටම කියන්නේ කොහෙටද වදින්නේ? ඈ? නෑ, මැදට වදින්නේ. මෙතන මැදට වදින්නේ. බෙදෙන්නේ චෙස්ට් එක. ඈ? චෙස්ට් එක බෙදෙනවා. මේ කෑල්ලට වදින්නේ. රයිට්? මේ හරියට තමයි වැඩි වෙන්නේ. රයිට්? ඔකට ඩම්බෙල් එකෙන් ඉස්සර තිබ්බද එක්සර්සයිස් එක? Yeah. නෑ, ඕකම ගන්න. ඔව්, ඩම්බෙල් වලින් තියෙන ෆ්ලයිස් ඒක දෙපැත්තට. මේක මැදට. ඒක මතක තියාගන්න. රයිට්? පෙක් ඩෙකුත් ඒකම තමයි, මැදට තමයි වදින්නේ. හරිද? මේක වැරදි. මේක පොඩ්ඩක් මේ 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 කකුල පොඩ්ඩක් එකක් ඉස්සරහට එකක් පස්සට තිබ්බොත් හොඳයි. මෙහෙම තියනවට වැඩිය මොකද ඉස්සරහට එන්නේ පොඩි බැලන්ස් එකේ අවුලක් තියෙනවා. පොඩ්ඩක් ඉස්සරහට පස්සට තියාගන්න. ස්ලයිට්ලි බෙන්ඩ්. රයිට්? අංශක 30ක් විතර පොඩ්ඩක් නැවෙන්න. නැවිලා මෙහෙම මෙතන. රයිට්? මේ ඉස්සරහට ගත හැකි, මෙහෙම ගත හැකි, ඒ උඩට උඩට යනවා චෙස්ට් එක. රයිට්? මේක තමයි රෙසියුම්. රයිට්? ඒකෙත් ස්ලයිට්ලි බෙන්ඩ් එල්බෝස් දෙක කරන්න. ස්ලයිට්ලි බෙන්ඩ්. රයිට්? ඔළුව කෙලින් තියාගන්න ඕනේ. රයිට්? හැමතිස්සෙම ඔළුව වැදගත් හරි. ඔව්. එහෙම කරපුවම උඩට උඩට යනවා. රයිට්? මේක තමයි සාමාන්‍ය ක්‍රමේ. ඇඟට අඟල් 6ක් විතර නමින් ගන්න. 6ක් 8ක් අතර. එක්සර්සයිස්. ආ අම්මා මොකද වෙලා? ආවෝ. එක්සර්සයිස්. එක්සර්සයිස්. එකේ නෑ. මේක දැන් අපි එක කකුලක් ඉස්සරහට දාලා නේ කරේ. ඊට පස්සේ ඊළඟ රෙප් එක කරනකොට මෙහෙම වෙනස් කරන්න අවශ්‍ය නෑ. එහෙම ඒ කකුල් වලට නෙවෙයි වදින්නේ. ඒක බැලන්ස් එකට. ඒකින්ද ඒක ගැටලුවක් නෑ. ගැටලුවක් නෑ. එතකොට දැන් මේක පහළට නෑ, ඒක අහපු එක හොඳයි. හරි යා. සර් එතකොට දැන් ඕන් පහළට එහෙම වෙනස් ගන්නකොට මාරුවෙන් මාරුවට කරත් කමක් නෑ. පහළට ගන්නකොට ඒ එකම තැනනේ මේ වෙන්නේ නේ. ඔව්. මැද හරියට එතකොට උඩට එනකොට ඔව්. උඩටත් ගමු. මේක පල්ලෙහාට දාන්න පුළුවන් නේ. අර ඉන්ක්ලයින් බෙන්ච්, අපි ඉන්ක්ලයින් බෙන්ච් එකක් තිබ්බනේ. අර මේක නිකන් බෙන්ච් එක ගන්න. ඔව්. කවුද?